කන්දක් වගේ තියෙනවා. මේක ලස්සන ග්‍රීන් එක PVB බ්‍රයිට් ග්‍රීන්. මේක නම් මේ ඒගොල්ලන්ගේ ෆැක්ටරි සෙකන්ඩ් ග්‍රේඩ් එක ඒක මොකුත් නැහැ. ඊළඟට මේක ක්ලියර් එක HD ක්ලියර්. මේක නම් හරි ලස්සනයි. බේසික් ෆිල්ම් පෙට්ටිය ලස්සනට තියෙනවා. මේක ABS සිල්වර්. මේක ABS white. ඊළඟට මේක ABS black. සමන් ආසම. ABS orange. ඒ orange එක මාරම ලස්සනයි. ඔන්න නම් ඕපන් කරන්න හදන්නේ. අපි බලමු ඕපන් කරන්න. මේක තිබ්බා පුල් හිය කියලා මෙතන. wow මේක හරිම ලස්සනයි. බ්‍රයිට් ඔරේන්ජ් එකක් එක. ඊළඟට අපි මේ ග්‍රීන් එක ඕපන් කරලා බලමු. උප්ස්. එකත් නරකම නෑ. ක්ලියර් ග්‍රීන් එක. PVB bright green. ඒකේ මේකත් හදලා තියෙන 3D print ඉන්න මන්ද. ඒතුල කාඩ්බෝඩ් එකක් පේනවා.